Nippon Paint Flex 400 waterproofs concrete permanently and effectively from Nippon Paint. Yam yam avasthavaledi Anurakumar Dishanayaka sahodaraya pramukha sahodara oru then desapalana porundu dennat patang aragena thiyena. Veelu sahagatha prakashayan thamai then nikut karamin yanne. Janata vimutti peramuta ehema naththam malimawata mevara mathiwarana waladi kisidu jayagrahanayak laba ganna bæ kiyala. Mokada e aya shoot mahagena hitiya, janadhipati shoot ekak mahagena hitiya, agamathi shoot mahagena hitiya. ඒ විෂය පතයන් වලට ඇමතිවරු නම් කරන එක පිළිබඳව ඒ අය විවිධ ප්‍රකාශයන් නිකුත් කරා ඒ අයව නම් කරලා වේලසනි මාර්ථිකයට මෙයා කාන්තාවන් නම් මෙයා දරුවෝ නම් මෙයා කියන තත්වයක් උදා කරමින් බොහොම බලාපොරොත්තු සාගතව හිටපු කට්ටිය දැන් මං හිතන්නේ බලාපොරොත්තු කෙමින් කෙමින් බිඳ වැටෙනවද කොහෙද ඒක නිසා දැන් විවිධ පොරොන්දු දෙන්න පටන් අරගෙන තිනවා ඉතින් ඒක නිසා අපි ඒ සහෝදරවරුන්ට කියන මේ ජනතාව අනාථ කරලා නන්නත්තර කරලා එයාට බොරු පොරොන්දු නොදී කරන්න පුළුවන් දෙයක් තියෙනවා නම් ජනතාවටත් රටටත් ක්‍රියාත්මක කරන්නට ඈස්ති වෙන්න කියන එක තමයි කියන්නේ මොකද මැතිවරණක ඡන්ද දිනන එක හරි ලේසි හැබැයි ඒ ඡන්ද දිනපු ඡන්දදායකයව ආරක්ෂා කරන්න තමයි අමාරු ඔබතුමන්ලා ඇත්තටම රනිල් වික්‍රමසිංහ ජනාධිපතිතුමාව නම් අපේක්ෂකයා ලෙස නම් කරගන්න පුළුවන්මයි නේද පක්ෂය තීරණය කරන්නේ පොදු අපේක්ෂකෙක් හැටියට රනිල් වික්‍රමසිංහ නම් අපි පැහැදිලිවම පක්ෂය තීරණය කරන ඒ තීරණයත් එක්ක ගමන් කරනවා මොකද හේතුව මේ රට අනාථ වෙලා නන්නත්තර වෙලා ලේවිලක් බවට පත් වෙන්නට ගිය මොහොතේ ආර්ථික වශයෙන් වැටිලා පෝලිම් වල මිනිස්සු මෙරි මෙරි වැටිච්ච මොහොතකදී හැම කෙනෙකුටම මේ වගකීම බාර ගන්න කියලා කියනකොට රාජපක්ෂවරු එපා නම් අනිත් අයට රාජපක්ෂවරුම කැමැත්තෙන් මේක බාර දෙන්න යනකොට සජිත්ට බාර ගන්න බැරි නම් අනුර කුමාර දිසානායකලට බාර ගන්න බැරි නම් තවත් උදවියට බාර ගන්න බැරි නම් ඒ අභියෝගේ බාරගත්ත කෙනා රනිල් වික්‍රමසිංහ මැතිතුමා එනම් පක්ෂ තීරණය කරනවා එතුමා මේ රට තිබිච්ච තත්වෙන් යම් ප්‍රමාණයකට ඉහළට ඔසවලා තියෙනවා අපි ඉතුරු ටිකත් ඉහළට ඔසවන්නේ සම්පූර්ණ සහයෝගය දෙනවා